හොඳයි. මේ වීඩියෝ එකකින් අපි කතා කරමු ඊමේල් මාකටිං ගැන. ඉතින් ඊමේල් මාකටිං කියන්නේ අපි හැමෝම දන්න විදිහට දැනට ඔන්ලයින් බිස්නස් කරන අය යූස් කරන ගොඩක්ම සාර්ථක මාකටිං ටෙක්නික් එකක්. ඉතින් මෙතනදි වෙන්නේ ඔයාලගේ බිස්නස් එකට ආපු කස්ටමර් කෙනෙක්ව බිස්නස් එකේ රඳවා ගන්න එක තමයි ඊමේල් මාකටිං වල තියෙන ප්‍රධානම පරමාර්ථය. ඒ කියන්නේ ගොඩක්ම කස්ටමර්ස්ලව ෆලෝ අප් කරන්නේ මේ ඊමේල් මාකටිං තුලින්. ඉතින් ඔයාලා දැකලා ඇති ඔයාලගේ මොකක් හරි වෙබ්සයිට් එකක් ගිහලා රෙජිස්ටර් වුණාට පස්සේ ඒ වෙබ්සයිට් එකෙන් ඔයාලට එයාලගේ අප්ඩේට්ස් සහ තව නිවුස් ලෙටර්ස් වගේ මේ වගේ දේවල් ඔයාලගේ ඊමේල් එකට එවනවා. ඉතින් මේ දේ මාකටිං වලදී ගොඩක්ම වැදගත් දෙයක්. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද ඊමේල් මාකටිං අපේ සෝෂල් මීඩියා මාකටිං සෙල් කරන බිස්නස් එකට යොදාගන්නේ කියලා. ඉතින් අපිට ඊමේල් මාකටිං කරන්න අපේ සාමාන්‍ය ඊමේල් account එකෙන් කරන්න බෑ. එහෙම කරොත් එහෙම ඒක ස්පෑම් වදිනවා, ස්පෑමින් ෆෝල්ඩර්ස් වලට යනවා. එහෙම නැත්නම් අපි කැම්පේන් එක රන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට ගොඩක් ඊමේල් ඇඩ්‍රසස් වලට ඊමේල් සෙන්ඩ් කරන්න බෑ අපේ සාමාන්‍ය අපි එදිනදා භාවිතා කරන ඊමේල් ඇඩ්‍රස් එකෙන්. ඉතින් ඒකට අපිට ඊමේල් මාකටිං කරන්න විශේෂ ටූල්ස් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් ඒ වගේ ටූල්ස් ඊමේල් මාකටිං ටූල්ස් දැනට ගොඩක් ඉන්ටර්නෙට් එකේ තියෙනවා. ඒ අතරින් කීපයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ අතරින් MailChimp ඊට පස්සේ HelloBar ඊට පස්සේ Mailgun Sendinblue MailTrack Be Free මේ වගේ ගොඩක් ප්‍රසිද්ධ ඊමේල් මාකටිං ටූල්ස් තියෙනවා. ඉතින් මේ අතරින් දැනට ගොඩක්ම ෆේමස් MailChimp කියන එකයි Sendinblue කියන එකයි. මගේ පෞද්ගලිකව මම ගොඩක් කල් පාවිච්චි කරන සහ මම ගොඩක් කැමති එක තමයි Sendinblue ඊමේල් මාකටිං සර්විස් එක. ඉතින් මෙයාලගේ ඇත්තටම ගොඩක් හොඳ ෆීචර්ස් තියෙනවා. ඊමේල් මාකටිං ගොඩක් හොඳට කරන්න පුළුවන්. ඒ වගේම මෙයාලගේ තියෙනවා ෆ්‍රී ප්ලෑන් එකක්. ඉතින් මේ ෆ්‍රී ප්ලෑන් එකෙන් ඔයාලට පුළුවන් දවසකට ඊමේල්ස් 300ක් ෆ්‍රී කිසිම ගාස්තු ගෙවීමකින් තොරව යවන්න. ඉතින් අපි Sendinblue ගැන කතා කරමු. හරි. ඉතින් ඔයා යන්න sendinblue.com කියන මේ වෙබ්සයිට් එකට. ඒ වෙබ්සයිට් එකට ගියාම ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නනවා. ඉතින් ඔයාලට දැනටමත් account එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙතනින් login කියන එක දීලා ඔයාගේ account එකට log වෙන්න. එහෙම නැත්නම් ඔයා අලුතින් account එකක් create කරනවා නම් ඔයාට පුළුවන් sign up free කියන මේ option එකෙන් අලුත් account එකක් create කරන්න. ඉතින් ඉස්සෙල්ලා මෙතන ඔයාට company name එකක්, work email එකක් සහ password එකක් ඉල්ලනවා. ඉතින් මේ විස්තර ටික දීලා get started කියන එක දුන්නට පස්සේ ඔයාට තව additional details ටිකක් ඉල්ලනවා. ඉතින් ඒ details ටිකත් අනිවාර්යයෙන්ම fill කරන්න හරියට, ඒ කියන්නේ ඔයාගේ phone number එක, ඔයාගේ addresses මේ දේවල් හරියට fill කරන්න. මොකද verification ඉල්ලන phone number verification එකක් එහෙම. ඉතින් ඒ දේවලුත් හරියට fill කරලා ඊට පස්සේ ඔයාගේ phone number එක verify කළාට පස්සේ ඔයාට පුළුවනි Sendinblue account එක set up කරගෙන ඉවර කරගන්න. ඒ වගේම මෙයාලගේ account එක set up කරනකොට මෙයාලගේ free plan එක තෝරගන්න ඔයා මුලින්ම පටන් ගන්න කෙනෙක් නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙයාලගේ paid options වලටත් යන්න. ඔයාලගේ email දවසකට send කරන්න පුළුවන් email limit එක වැඩිපුර තියෙන plans වලට ඔයාලට switch වෙන්න පුළුවන්. ඉතින් මම මෙතනින් free plan කියන එක තමයි select කරගෙන තියන්නේ දැනට. හරි. ඔයාගේ Sendinblue account එක set up කරගත්තට පස්සේ මෙන්න මේ වගේ interface එකකට redirect වෙනවා. ඉතින් මෙතනදී ඊළඟට කරන්න ඕනි දේ තමයි contacts add කරන එක. ඉතින් මේ contacts කියන්නේ ඔයාලඟ තියෙන email list එක. දැනට ඔයාලට email list එකක් නැත්නම් ඒ ගැන බය වෙන්න එපා. මම මේ වීඩියෝ එකේදී ඔයාලට emails මිලියන 10ක list එකක් free දෙනවා. මේ emails ඔක්කොම ඒ කියන්නේ 80%කට වැඩිය දැනට භාවිතයේ තියෙන active emails. ඉතින් හරි. මම දැන් මෙතනදී අප්ලෝඩ් කරන්නම් මගේ ළඟ තියෙන වෙන email list එකක්. ඉතින් මේ email list එක email 27000ක list එකක්. අපිට පුළුවන් ඒක මෙන්න මෙතනින් add කරගන්න. documents
හරි මේ තියෙන්නේ මගේ ඊමේල් ලිස්ට් එක. ඉතින් මම ඒක මෙතනින් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මෙයාලගේ contacts import කරද්දී ඔයාලට එන second option එක තමයි මෙතන mapping data තියෙනවා. ඒ කියන්නේ මෙතනින් data map කරන්න. ඒ කියන්නේ එයාලගේ name එක, එයාලගේ address එක මේ වගේ දේවල් තිබුණොත් ඒ දේවල් map කරන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලට upload කරන්න පුළුවන්. ඉතින් මගේ දැන් email list එක විතරයි තියෙන්නේ. ඉතින් ඒකින්ද මට පුළුවන් ඒක directly confirm file කියන එක දෙන්න. මෙතනදී ආ දෙන්න මේකට email file header. okay මේ data එකට ඔයා දෙන්න ඕනේ ඒක email කියන එක. හරි. ඊට පස්සේ ඒ mapping එක okay කළාට පස්සේ ඔයාට මෙතනින් එනවා list එකක්. ඒ කියන්නේ ඔයා මේ contacts add කරන email list එක select කරන්න. ඔයාට අවශ්‍ය නම් මෙතන ඔයාගේ unique නමක් දාලා අලුතෙන් folder එකක් හදලා ඔයාට පුළුවන් unique නමක් දාලා මේක upload කරන්න. ඉතින් මම default තියෙන list එකකට මේක upload කරනවා. ඊට පස්සේ මෙතනින් I confirm කියන එක දීලා confirm your import කියන එක දෙන්න. හරි. දැන් ඔයාගේ email list එක import වෙලා ඉවරයි. දැන් මගේ contacts 26725ක් තියෙනවා. හරි. ඉතින් මේ අපි Sendinblue account එකේ දෙවෙනි option එක complete කරා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අලුතෙන් campaign එකක් create කරන එක. ඉතින් මේකට ඔයා යන්න ඕනි මෙතනින් campaigns කියන එකට. ඊට පස්සේ create my first email campaign කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවනි ඔයාගේ campaign එක set up කරන්න. ඉතින් ඔයා මෙතනදී ඔයාට දෙන්න ඕනි campaign එකට name එකක්, subject line එක, preview text, ඊට පස්සේ from email. ඔයාගේ social media business එකට පාවිච්චි කරන email address එක ඒක import කරන්න account එක හදනකොටම. ඊට පස්සේ from name එක මේ දේවල් ඔක්කොම හදන්න. හරි. මම දැන් මෙතන විස්තර ටික fill කරගෙන තියෙනවා. ඉතින් campaign name එකට ඔයා කැමති campaign name එකක් දෙන්න. ඔයාට මේක මේ Sendinblue account එක ඇතුලේ විතරයි පෙන්වන්නේ. මේක ඔයාගේ email යවන ඒ කියන්නේ ඔයාලගේ customers වලට පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ subject line එක කියන්නේ ඔයාලා දැකලා ඇති. ඔයාට email එකක් ආවම email එකේ topic එක විදිහට තියෙන්නේ මෙන්න මේ subject line එක. ඊට පස්සේ preview text කියන්නේ ඔයාගේ email ඔයාට email එකක් ආවම ඔයාගේ email එකේ subject line එකට යටින් පෙන්නන text එක. ඉතින් ඔයා මෙන්න මේ subject line එක සහ preview text එක කියන දෙක දාද්දි පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මේක eye catchy විදියට යාළගේ අවධානය ගන්න පුළුවන් විදියට දාන්න. ඉතින් මේ දේවල් ගැන ඔයාට වැඩිදුර ඉගෙන ගන්න ඕන. ඒ කියන්නේ email marketing කරන විදිය වැඩිදුර ඉගෙන ගන්න ඕන නම් මම මේ lesson එකත් එක්ක attach කරලා තියෙන text document එකේ free email marketing courses ගන්න පුළුවන් links දාන්නම්. ඉතින් ඒ වගේ ගිහලා අනිවාර්යෙන් email marketing කරන විදිය ඉගෙන ගන්න. හරි. ඉතින් subject line එක preview text එක දුන්නාට පස්සේ ඔයා select කරන්න ඕනේ from email එක. ඉතින් මෙතනින් මම account එක හදාගත්ත email එකම select කරනවා. ඔයාලට පුළුවන් ඔයාලගේ ඒ කියන්නේ ඔයාලගේ social media marketing service sell කරන business එකට පාවිච්චි කරන email එක මේ account එකට import කරගෙන ඊට පස්සේ ඒක මෙතනින් select කරන්න. ඊට පස්සේ ඔයාගේ from name එක දෙන්න. ඒකට ඔයාගේ brand name එක දෙන්න. ඒ කියන්නේ ඔයාගේ social media marketing business එකට select කරලා තියෙන name එක. ඊට පස්සේ මෙතනින් ඔයාට ඔයාගේ email template එක design කරන්න ඕනි. ඉතින් ඔයාට options තුනක් තියෙනවා. drag and drop editor, rich text editor, paste your code. ඉතින් මේ paste your code එක HTML use කරන අයට ඊට පස්සේ මෙතන drag and drop editor කියන එක තමයි අලුතෙන්ම එන කෙනෙක්ට email template එකක් හදාගන්න පුළුවන් ලේසිම ක්‍රමය. ඉතින් මම ඉස්සෙල්ලාම drag and drop editor කියන එක select කරනවා.
හරි. ඉතින් මේ drag and drop editor කියන එක select කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එනවා. ඉතින් මම දැනටම මගේ campaign එකට ඕනි දේවල් ටික මම email template එකක් design කළා. ඔයාලට මේකෙන් email template එකක් design කරන්න ගොඩක්ම ලේසියි. කියන්නේ ඔයාලට මේක drag and drop කරලා ගොඩක්ම ලේසියෙන් මේ දේවල් හදාගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් මම දැනටමත් සරල විදියට කැම්පේන් එකක් ක්‍රියේට් කරගත්තා. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට ටොපික් එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඕන විදියට ඉමේජස් ඇඩ් කරන්න පුළුවන්. මෙතනින් titles text ඔයාලට ටයිටල් එකක් ඕන නම් ටයිටල් එකක් මෙන්න මේ විදියට drag and drop කරලා ඒ අදාළ තැනට දාගන්න පුළුවන්. හරි. ඉතින් මම දැන් මෙන්න මේ විදියට ටෙම්ප්ලේට් එකක් හදාගත්තා. ඉතින් අනිවාර්යෙන් මේ ටෙම්ප්ලේට් එක හදද්දී ඔයාගේ සර්විසස් ඒ කියන්නේ ඔයා ප්‍රොවයිඩ් කරන දේ මොකක්ද? ඔයාට පේමන්ට්ස් කරන්න පුළුවන් කොහොමද කියන දේවලුත් අනිවාර්යෙන් ඇඩ් කරන්න. ඒ වගේම අනිවාර්යෙන්ම ඇඩ් කරන්න ඕන දෙයක් තමයි ඔයාව කන්ටැක්ට් කරගන්න පුළුවන් මෙතඩ් එක. මෙතනට ඔයාලට කරන්න පුළුවන් මේ කන්ටැක්ට් අස් වගේ බටන් එකක් ඇඩ් කරලා මෙන්න මෙතන link කියන එකට ඔයාගේ page එකේ link එක ඇඩ් කරන්න. එතකොට මේ බටන් එක ක්ලික් කරාම ඔයාගේ page එකට එයාලව redirect වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් තව ඔයාගේ social media ඇඩ් කරන්න. ඒ දේවල් අවශ්‍ය නැත්නම් ඔයාලට මෙතනින් ඒ ටික අයින් කරන්නත් පුළුවන්. ඉතින් මේ message එකත් අවශ්‍ය නැත්නම් එහෙම අයින් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මේ ටෙම්ප්ලේට් එක සේව් කරගන්නවා. හරි. ඉතින් මෙතනින් ඔයා save and quit දුන්නට පස්සේ ඔයාත් redirect වෙනවා ඔයාගේ campaign එකට. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ campaign එකේ දෙවෙනි step එකට එනවා. හරි. දැන් ඔයාගේ email template එක create කරගෙන ඉවරයි. ඔයාට පුළුවන් next step එක දෙන්න. හරි. next step එකේදී තියෙන්නේ reception ලව select කරන්න. ඉතින් මෙතනින් ඔයාට පුළුවන් ඔයා මේකට import කරලා තියෙන ඔයාගේ email list එක select කරන්න. මම කලින් import කරගත්ත email list එක select කරනවා. ඉතින් මෙතනින් ඔයාලට තව options තියෙනවා. don't send to unengaged contacts. මේ කියන්නේ ඔයාගේ කලින් යවපු email campaigns view කරපු නැති email addresses වලට එහෙම මේ campaign එකේදී ඔයාගේ email යවනවද නැද්ද කියන එක. ඉතින් මේ option උත් අනිවාර්යෙන් use කරනවා email campaign එකක් setup කරනකොට. හරි. ඊට පස්සේ ඔයාට පුළුවන් next step කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ campaign එක schedule කරන්න. You will reach the limit. මොකද දැන් මගේ මේක free plan එක වුණාට මම contacts 26000ක් තියෙන list එකක් තමයි import කරලා තියෙන්නේ. මේක ගැන බය වෙන්න එපා. ඔයාට මෙතනින් send it now වගේ option එකක් දීලා send it now දෙන්න බලන්න. නැත්නම් ඔයාට specific time එකකට මේ emails යන්න schedule කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට send it now දීලා continue කරනවා. ඊට පස්සේ මෙයාලා මේ campaign එක review කරලා ඔයාගේ email campaign එක start කරනවා. හරි. ඉතින් මේ මම කිව්වේ ඔයාට එක email campaign එකක් හදන විදිය සරල විදියට. ඉතින් මේ email marketing ගැන advanced විදියට ඉගෙන ගන්න කැමති නම් මම මේකත් එක්ක attach කරලා තියෙන free courses බලන්න. ඇත්තටම මේවා paid courses. මේ course එක buy කරපු ඔයාලට ඒ courses වලට access අපි free දෙනවා. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අපි ඊළඟ lesson එකෙන් හම්බ වෙමු.